අයිබෝවන් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ control panel එක සම්බන්ධයෙන්. අපි දැනට host එක domain එක මිලදී ගත්තා. එතකොට මේ host එකයි domain එකයි පාලනය වෙන්නේ කොතනින්ද? එතන manage කරගන්නේ කොහොමද? අපිට මොන හරි host එක domain එක සම්බන්ධ detail බලා ගන්න ඕන නම් අන්න ඒ දේවල් සඳහා තමා control panel එකක් host එකක් ගන්නවා නම් control panel එකක් ඕන hosting provider කෙනෙක් දෙනවා. එතකොට අපි ගත්තේ ලංකා host එකෙන්. එතකොට අපි කලින් වීඩියෝ වලත් දැක්කත් එක්කම අපිට පුළුවන් මේ client area කියන එකෙන් අපේ ලංකා host එකේ profile එකට log වෙන්න. මේ විදිහට email එකයි password එකයි ගහලා client area එක ඇතුළට log වුණාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ මේ ලංකා host එකෙන් ඔයාට අරන් තියෙන services කියන්නේ host එකට domains මොනවාද කියලා බලා ගන්න. එතකොට ඔයාට එක email එකට ඕන තරම් host එකයි domain එකයි ගන්න පුළුවන් hosting ඕන තරම්. right. එතකොට අපි දැනට ගත්ත host එක මෙන්න මේ service icon එක යටතේ තියෙනවා. අපි එතන click කරගෙන ගියොත් එහෙම අපි දැනට ගත්ත service එක මෙතන පෙන්නනවා. එතකොට අපි දැනට අරන් තියෙන domain බලන්න ඕන නම් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා my domains යටතේ click කරගන්න. ඊට පස්සේ අපි දැනට ගත්ත domain ටික මෙතන පෙන්නනවා. මට දැන් මේක හරහා control panel එකට යන විදිය පෙන්වන්න ඕන. එතකොට අපි ආයසරයක් යන් my service යටතේ host එකට ගියාට පස්සේ ඔයාගේ hosting package එකේ active කියන බටන් එකට පොඩ්ඩක් එහා පැත්තේ manage product කියලා එකක් තියෙනවා. ඒක click කරාට පස්සේ ඔයාට යනවා මෙන්න මේ විදිහට ඔයාගේ hosting එක සම්බන්ධයෙන් අදාළ name server මේවා ගැන මම මගේ YouTube එකේ කතා කරන මේවා ගොඩක් සංකීර්ණ දේවල්. එතකොට ඇත්තටම primary website එකක් හදාගන්න මෙච්චර ලොකුවට අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. එතකොට මෙතන තියෙනවා action යටතේ login to cPanel කියලා. මෙන්න මේක click කරාට පස්සේ ඔයාට ඔයාගේ control panel එකට යන්න පුළුවන්. එතකොට මේ තියෙන control panel එක. එතකොට මේ පැත්තේ ඔයාගේ domain එක තියෙනවා. ඊට අදාළ IP address මේවා මම වැහුවට ඔයාලට බලන්න පුළුවන් මේ පැත්තේ. මේ ටික මේ විදිහට තියෙනවා. එතකොට මේ control panel එකේ අදාළ එක අයිතමයන් මේ දේවල් hosting එක යටතේ පාලනය කරගන්න පුළුවන්. අපිට ඕන විදිහට වෙනස් කරන්න පුළුවන්. අපිට අවශ්‍ය detail බලන්න පුළුවන් අපේ host එකේ. එතකොට ඊළඟ වැඩ ටික යන්නේ මේ control panel එක හරහා. එතකොට මේ control panel එකට යන path එක ඔයා බලන්න ඕන. මේකේ තියෙන interface එක ටිකක් අධ්‍යයනය කරන්න. එතකොට මේකේ තියෙනවා domains subdomain හදන්න පුළුවන්, emails හදන්න පුළුවන්. ඊට පස්සේ අපි website එක හදන්න ඉස්සරහට අපි Wordpress කියලා script එකක් install කරගන්නවා. එතකොට ඒක වෙන්නේ මේ cPanel එක හරහා. එතකොට මේ දේවල් සම්බන්ධයෙන් අපි ඉස්සරහට කතා කරනවා. මට දෙකෙන් කියන්න ඕන control panel එකට යන path එක සහ මේකේ තියෙන දේවල් ගැන basic අදහසක්, මූලික අදහසක් ගන්න එක තමයි මේ වීඩියෝ එකෙන් අපි මේ දේවල් මේ දැනට යනකම් සාකච්ඡා කරේ. එතකොට අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු email සම්බන්ධයෙන්. නැත්නම් email කියන්න බෑ web hosting එකක් එක්ක අරන් තියෙන හන්ද මේකට අපි කියනවා web mail එකක් කියලා. මොකද ඔයා ගත්ත domain එක තමයි අගට එන්නේ @gmail.com නෙවෙයි @ඔයාගේ hosting එකයි .com domain name එකයි .com නැත්නම් .lk මේ වගේ එකකට අපි කියනවා web mail එකක්. එතකොට ඒ සම්බන්ධව අපි ඉස්සරහට කතා කරමු.